කොහොමද හැමෝටම අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Photoshop එකෙන් කොහොමද layer එකක් දාගන්නේ කියලා. right. ඔයාලට පේනවා ඇති මේ තමයි Photoshop එකේ interface එක. මෙතන වම් පැත්තේ උඩ පේනවා ඇති මේ file edit image layers select filter 3D වගේ ටිකක් තියෙන මෙතන මෙන්න මේ වචන set එකක් තියෙන item එකක් තියෙනවා. මේකට කියන්නේ menu bar එක. එතකොට මේකේ අපි ඉස්සරම යනවා file ඊට පස්සේ මේ new කියන එකට යනවා. right. layer එක හදා ගන්නට එන පළවෙනිම එක තමයි මේ තියෙන්නේ. හරි. එතකොට මෙතනින් අපිට දාගන්න පුළුවන් name. මෙතන name කියන ඒවා හදන layer එකේ නම අපි මම example එකක් දාගන්නම්. alpha 1 කියලා මම select කරගන්නවා. නම type කරගන්නවා. ඒ කියන්නේ ඔයාලට ඕන විදිහ එකක් මෙතන type කරගන්න පුළුවන්. මෙතන මේ document type එක custom තියන්න. එතකොට මෙතන වැටෙන්නේ resolution එක. ඒ කියන්නේ ඔයාගේ හදන layer එකේ size එක දිග සහ පළල මේකෙන් කියන්නේ. එතකොට මෙතන මේ width එක කියන්නේ දිග, height එක කියන්නේ උස. එතකොට මෙතන දාගන්න පුළුවන් සාමාන්‍යයෙන් ඔයාලා සරල උදාහරණයක් කියන්න සාමාන්‍යයෙන් ෆොටෝ එකක් හදනවා නම් මෙතන දාගන්න පුළුවන් ඔයාලට සාමාන්‍යයෙන් 1920යි 1080 ඔන්න ඔය resolution කේක resolution තියෙනවා. මෙතන කැමති එකක් ඔයාලා select කරගන්න පුළුවන්. මම උදාහරණයක් දාලා පෙන්නන්නම් මෙහෙම 1920 1080 මෙතන දැම්මා. ඊට පස්සේ right මෙතන දාන්න ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා pixel. මේක සාමාන්‍ය ෆොටෝ එකක් edit කරනවා නම් ෆොටෝ එකක් අපිට වැටෙන්නේ pixel වලින්. එතකොට සාමාන්‍යයෙන් අපිට මේ A4 size එකට A2 A3 වගේ paper size ගන්නවා නම් මේකේ දාන්න පුළුවන් අපිට millimeters එහෙම නැත්නම් inches. එතකොට එහෙම කරගන්න පුළුවන්. සාමාන්‍ය ෆොටෝ එකක් වගේ දේවල් එඩිට් කරනවා විතරයි අපි පික්සල් තියන්නේ. ඔයාලට කැමති මිලිමීටර්ස් වලින් උනත් මේක හදා ගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. ෆොටෝ වගේ දෙයක් එඩිට් කරන හින්දා මේ පික්සල් දාලා තියන්නේ. එතකොට මෙතන තියෙනවා බෑග්ග්‍රවුන්ඩ් කන්ටෙන්ට් එක. ඒ කියන්නේ මේ ෆොටෝ එක මම පෙන්නන්නම්. මෙතන මේ white කියලා තියෙන්නේ. මේක අපිට කළු කරගන්න පුළුවන්. ඔයාලට කැමති දෙයක් දාගන්න පුළුවන්. right. මම මේක දැන් සුදු තමා දාලා තියෙන්නේ. එතකොට අපි මෙතන ඕකේ එක දෙනවා. right. මේ වටුනේ මේ තියෙන width එක height එක right. එතකොට අපිට තව එකක් ඔයාලට දාලා පෙන්නන්නම්. මෙතන වැටෙන අපි දාමු මෙතන right මේකම දීලා අපි මේකේ color එක විතරක් වෙනස් කරමුකෝ. අපි දානවා black right. කොහොමද ඉස්සලා දාලා තිබි white දැන් black දැම්මට පස්සේ කළු පාට වුණා. එතනින් තමයි select කරගන්න තියෙන්නේ ඔයාලට ඔයාලා දාන layer එකේ පාට මොන පාටද ඔයාලා දාන්නේ කියලා තමයි මෙතනින් select කරගන්නේ. ඔය විදිහට තමයි මේ Photoshop එකේ layer එකක් දාගන්නේ. ඔයාලා දන්නේ නැති මොන හරි දේවල් තියෙනවා නම් Photoshop ගැන, Adobe Premiere Pro ගැන, Wondershare ගැන, AutoCAD ගැන සාමාන්‍යයෙන් text side එකේ හරිය නොදන්න දෙයක් ඒ වගේ දෙයක් තිබ්බොත් අනිවාර්යෙන් පල්ලෙන් comment එකක් දාන්න. මම වීඩියෝ එකකින් එක ගෙනල්ලා දෙන්නම්. එතකන් ජය වේවා.